ඒක ලොකු සේවයක් ඥාතින්ට රටට ලෝකෙටම මේ නිමිච්ච කිරණ මේ නිවෙන පැත්ත ඒක අපි හිතාගන්න බැරි අද්භූත දේවල් බොහෝ වෙනවා. ඒක බණ කියන්න ඕනේ නැහැ. ඔහි ඉන්න එකම ඇති. ඒක ඒ කියන්නේ අනුත්තරක් ඒක ඇත්තරම බුද්ධ ශාසනයේ ආර්ය පැත්ත කිව්වම තවත් එහා සමාධියක් වන්න ඕන නම් ඒකෙත් තියෙන ලොකු දේවල් ආශිර්වාද පංචකාම මේ කාම ලෝකෙකින් ඈත් වෙලා යන එකේ අද්භූත දේවල් වෙනවා. ඊටත් එහා දේවල් වෙනවා. විදර්ශනාව කිව්වම එහා ඈතටම යනවා. දේව ලෝක බ්‍රහ්ම ලෝකත් දාලා ඈතකට. ඒක ප්‍රඥා ඩුමෙන් එකක්. ඉතින් මේ පොත කියවලා ඒවා මෙනී කරනකොට හිතන්න එපා පොඩි තැනකට යන්නේ කියලා. හිත ගෙනියනවා චුට්ට චුට්ට තමන් ඒ අවයනස් එකත් එක්ක. දැන් පොඩි උදාහරණයක් කිව්වොත් සමාජකලට අපි මේකත් ෆ්‍රී එකට වඩන්න ඕනේ. අවංකව වඩන්නත් ඕනේ. දැන් මේවා වඩනකොට සමාජකලට දැන් මට අද උදේ එකෙක් කිව්වා ස්වාමීන් වහන්සේ මට නිකන් සෝවාන් වුණා කියලා හිතනවා කියලා. එතන අද නෑ සෝවාන් වෙලා වගේ කියලා හිතනවා කියලා. මෙයා බොහොම කිසිම ධර්මයේ වැඩි දැනුමක් නෑ. මම අර මොන හරි පොඩ්ඩක් කියලා දීලා තමයි එයා එක පටන් ගන්න තියෙන්නේ. වයසක කෙනෙක් 74ක් විතර මෑණියෝ කෙනෙක් බොහොම දුෂ්කර ජීවිතයක් හිටියාට මෙයා දැන් කර්මය කාගෙන ඔය කියන දේ පොඩි ළමෙක් වගේ. ඉතින් එයා ඒක ඒ විදිහටම කරගෙන යනවා. ඇත්තට පොඩි ළමෙක් වගේ වෙන්න තරම ලේසි. කොහොම හරි මෙයාට එකපාරටම කියුණා ස්වාමීන් වහන්සේ මට නම් දැන් හිතෙනවා මම නිකන් සෝවාන් වෙලාවත්ද කියලා. ඒ කියන්නේ ඔය ඉන්න පියුරිටි එකත්. ඉතින් මට මතක් වුණාමයි ගුරුදේවයන් වහන්සේ කියපු කරුණක් ඒ කාලේ. අපිටවත් කියාගන්න එපා කියලා අපි මොන හරි අපිටත් හිතා ගන්නත් එපා කියලා අපි මොන හරි මොකක් හරි ලැබුණාද කරනවාද නිකන් ප්‍රැක්ටිස් එක කරනවාද කියලා විතරක් බලන්න කියලා. ඉතින් දැන් අර ඔය වගේ අවස්ථාවකදී දැන් අර මේ අර එහෙම Tamanට අර පොඩ්ඩක් මොනවටත් බැඳෙන්නේ නැතුව ඕන දෙයකට අධ්‍යාත්මිකක් වුණත් බැඳීමක් එන්නේ නැතුව යන විදියට යනකොට අර ඔය කෙලෙස් ගොඩාක් අඩු වෙනවා. ඔය කියන උපක්ලේශ මේ උපක්ලේශ හරි අර ක්ලේශ වර්ග ගොඩාක් අඩු වෙනවා. ඉතින් හැම වෙලේම ඕක ඇති වෙන්නේ බැඳීමකින්. එතකොට මේ බැඳීම මේ මොනවාද දැන් සාමාන්‍ය ක්ලේශයක් බුදුහාඳුරෝ මේවා කරනවා. දැන් අපි කියමුකෝ මොන හරි අපි කියමු මේ බණක් කියනවා කියලා. ඒක පෙන්වන්නේ ශාලාවක හරි අපි ඉන්නවා හාමුදුරු ගොඩක් ඉන්නවා කියමුකෝ ස්වාමීන් වහන්සේලා. ඊට පස්සේ දැන් මම බලාපොරොත්තු වෙන්නේ මට බණක් අහන්න. බණ කියන්න. එතකොට වෙන නොකුරු ස්වාමීන් වහන්සේ කෙනෙක් වෙන ස්වාමීන් වහන්සේ කෙනෙකුට බණ කියනවා කියන්න කියලා. එතකොට මගේ හිතේ හිතෙනවා අයියෝ පොඩක් දුක වෙනවනේ. අන්න ඒක ක්ලේශය හැටියට භාග්‍යතුන් වහන්සේ පෙන්නවා. ඔය වගේ අපේ ගොඩක් වෙනවනේ පොඩි පොඩි ඒවා කියලා කිව්වට. එතකොට අර අපිට එහෙම අඳුර ගන්න පුළුවන් වෙනකොට ඒ වගේම අර වගේ බැඳීමක් ඇති කරන දෙයක් වුණත් දැන් අර විදියට අපි ඵලයක් ගැන වුණත් එහෙම මේවා කළ එක තහවුරු කරන්න හරි ඒක මේවා කරන්න හරි අර එහෙම දෙයකට එනකොටත් අපි අඳුර ගන්න ඕනේ මේකට අපි ඉඩ දෙන්න අරකයි මේකෙත් එහෙම තමයි. තව තියෙන වංචනික ධර්ම කියලා තියෙනවා. ඉතින් ඕවා ටික ඔක්කොම එකට යනවා. වංචනික ධර්ම කියලා තියෙනවා. තමන් ඒවත් ඉතින් පරිස්සම් වෙන්න ඕනේ. තමන් ඉන්න විදිය තමයි තමන්ගේ ප්‍රයිවට් ලයිෆ් එකෙත්. ඒක ගොඩාක් ඉතින් භගවා ගුණේ ඒවා සීපත් කරන්න ඕනේ. මම ඒ වගේ පොඩ පොඩ තුන්දර තව මට කියන්න බොහෝ දේවල් තියෙනවා මේ ගැන කිව්වොත්. අපි මෙහෙ දෙයක් කරත් ඈත වුණත් ඈතක් කියලා නෑ. දේව ලෝකෙට බ්‍රහ්ම ලෝකෙට ඔක්කොම දන්නවා. අපේ රහස්ම අපි හැංගිලා හිටපු තැනක දෙයක් මට ඒවා කියන්න අමාරුයි. මට ආසයි කියන්න හැබැයි මේ ඈත කාලෙකදී අත්දකින්න දේවල් මේ මම දැන් කතරගම් පැත්තේ හිටියේ වැඩ හිටියේ. ඉතින් ඒ බවුන් වැඩුවට මෙහෙ ඒවා දැනගන්න දේවල් සිද්ධ වෙනවා. කවුරුත් හොයාගන්න බැරි හැංගිලා මං කාවත් මං මේ මොනාද උනේ මොනාද කරේ කියලා එහෙම හිතුනේ නැති වුණාට ඒක මටම පෙන්නුම් කරා. ඒව ඔක්කොම බලාගෙන ඉන්න දේවල් ටිකක් තියෙනවා. මට ඔච්චරයි කියන්න පුළුවන් ඒ සම්බන්ධව. ඒතර අපිට ඒක ධෛර්යයක් වෙන්න ඕනේ. තව තව අපි මේ ගමන උතුම් ගමන පිරිසුදු කර කර හැංගිලා තනි වෙවි ඒ කටයුතු කරන්න ඕනේ. තව කොහෙටවත් බැඳෙන්න දෙන්න අරකයි නිකන් බරක් කරගන්න අරකයි මොනවත් සැහැල්ලුවට මොනිටර් කර කර අවංකවම තමන් දියා මේ යන්න ඕනේ කියන එක. ඕකේ මට හරියට දැන් මම ඕක ටිකක් කල්පනා කරන්න අඩුයි. සතිපට්ඨානේ දිගෝ විදර්ශනා නුවණ විදර්ශනා වඩනකොට මේ අර වගේ තමයි මොන හරි අපිට පැහැදිලි වුණොත් ඒකට මොකක් හරි අපි මෙහෙමද මෙහෙමද කියලා ඒව හොයන්න ඕනේ. අපිට මෙහෙම පැහැදිලි වුණා හරි
එහෙම හිතන්න ඕනේ. එච්චරයි වෙච්ච එක විතරයි. එතනින් එහාට මට මෙහෙම සංඥාවක් ආවා. ධර්ම සංඥාවක්. අර ඒ විදිහට අර ඒක ඉවරයිනේ දැන් නැහනේ කියලා අර එහෙම අතරින්න ඕනේ. මේ අතරින පැත්තට යනකොට ක්ලේශයට අහු වෙන්නේ නැහැ. මොනවත් අපි සොලිඩිෆයි කරන්න යන්නේ නැහැ. කොහොම නිකන් එන එකට ඊට පස්සේ සැහැල්ලු වෙලා